රුපියල අප්‍රමාණ වෙනකොට ඒකට මැදිහත් වෙන්න මහ බැංකුව යොදවන්නේ නැහැ. මොකද මේකට දැන් මුදල් ලමජ දොස් කියන්නත් බෑනේ. මහ බැංකුව කෙලිම පවරාගත්ත එයා යාගාවට. ඒ නිසා අපි කියනවා අද බඩු මිල බලන්න. සීනි මිල නැක්. දැන් ඔන්න බස් ගාස්තු නැක්ද. පිටි නැග්ගුවා ආයි නැක් නැග්ගුවා ආයි නැහැ කියලා කියනවා. දැනට මොනවද නැගලා නැත්තේ? රුපියල හැර. රුපියල විතරයි නැග්ගේ. රුපියල අර කවුද කිව්වගේ නගින්නේ ටොස් එක ගන්න විතරයි ඒත් වැඩක් නැහැ. දැන් මේ ටොස් දුදාලා අෆ්ගනිස්තානෙත් පරදිනවා. මේ ටොස් එක උඩ ගියොත් ඒත් එතන වැඩක් නැහැ. මැච් එක පරදිනවා. රුපියල හැර අනිත් ඔක්කොම රුපියල බහිනවා අනිත් ඔක්කොම නැගිනවා. සීනි බඩු මිල අපට කියන්න අඩු වෙච්ච කිසි දෙයක් තියෙනවද කියලා. ඒ නිසා මේ වෙනකොට වේල් තුන කාපුවා වේල් දෙක කන්න. මේවා මාධ්‍යෙන් කියනකොට අගමැතිතුමා මාධ්‍යයට කියනවා පච බලය කියලා. ජන බලය ගැන මාධ්‍ය දන්නකොට ජන බලයයි පච බලයයි. ඒ හින්දා මේවා මාධ්‍ය ඇත්ත කියනකොට මාධ්‍යයටත් ගහනවා පච බලය කියලා.